ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මම අද අලුතෙන් දෙයක් අරන් ආවා රෙසිපි එකක්. ඒක කවුරුත් කන්න ආස කරන එකක් නාසි ගොරන්. ඉතින් ගොඩක් අය ඒක කරන්නේ ඔයගොල්ලෝ මේ කඩින් ගිහිල්ලා ගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේක ඔයගොල්ලන්ටම ගෙදරින් ධම්ම හදාගන්න පුළුවන් විදිය. ඉතින් මීට කලින් මම වීඩියෝ එකක් කරලා තියෙනවා මේ නාසි ගොරන් පේස්ට් එක හදාගන්න විදිය. මම කලින් වීඩියෝ එක මම කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ පේස්ට් එක හදන්නේ කොහොමද කියලා. මම අද කියලා දෙන්නේ මේ නාසි ගොරන් බත් එක මේ හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේක ඉන්දුනීසියාවේ කෑමක්. ඉතින් අපි බලමු ඒකට අවශ්‍ය මොනවද අමුද්‍රව්‍ය කියලා. ඉතින් මෙතන තියෙනවා අපි මේක කලින් රෝස්ට් කරලා හදාගත්ත චිකන්. ඉතින් මේක පොඩියට කපා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට චිකන් කන්න කැමති නැත්නම් මේක නොදා ඉන්නත් පුළුවන්. ඔයගොල්ලන්ට ඒ වගේම ප්‍රෝන්ස් දාන්නත් පුළුවන්. ඉතින් මම අද මේක හදන්නේ චිකන් දාලා. ඊළඟට මෙතන තියෙනවා බීන් ෂූට් තියෙනවා. ඔබ දන්නවා ඇති මුං වල මේක පැලවුණක් පස්සේ ගන්න මේක. ඉතින් මේක මතක තියාගන්න මේ අයින් වල තියෙන මේ හීන් නූල වගේ තියෙන ඒක මතකයෙන් කපලා අයින් කරගන්න ඕනේ. සමහර අය මේකත් අයින් කරනවා. මම හැබැයි තිබ්බ ඔයගලන්ට ඕන නම් මේක අයින් කරලා දාන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ කෑල්ල විතර පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට බිත්තර තියෙනවා. ඊළඟට මේ තමයි නාසි පේස්ට් එක මම ඔයගලන්ට කියපුවා. මම කලින් වීඩියෝ එකක් මේක කරා. ඉතින් ඒකේ මම ලින්ක් එක මේ පහලින් දාන්නම්. එතකොට ඔයගලන්ට ඒකට ලේසියෙන් මේකට බලා ගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙන කෑලි මිරිස් ටිකක් තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා මේ කජු. ඉතින් ඔයගලන්ට අවශ්‍ය නම් ඒ කජු නොදා ඉන්න පුළුවන්. මේක මම අන්තිමට එකතු කරන්නේ. ඊළඟට අපිට අවශ්‍ය කරන මෙතන තියෙනවා පොඩ්ඩක් garnish කරගන්න අවශ්‍ය මේ cucumber, ඊළඟට tomato, ලුණු තියෙනවා. spring onion තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා මම soy sauce මෙතන තියෙනවා. soy sauce එකෙන් මම මෙතන sweet soy sauce සහ soy sauce කවලම් කරලා මම හදාගෙන තියෙනවා. garlic ginger දාලා වෙනම sauce එකක්. ඉතින් මේ sauce එක ගොඩක් වෙලාවට පාවිච්චි කරන්න පුළුවන් බොහෝ දේවල් වලට. ඉතින් මම අද පාවිච්චි කරන්නේ මම මේ නාසි ගොරන් හදන්න මෙන්න මේ sweet chili එකයි soy sauce එකයි මේ එකට කවලම් කරලා හදාගන්න මේ sauce එක. ඊළඟට මෙතන තියෙනවා cabbage චීන හීනට කපාගත්ත ගෝවා. ඊළඟට මෙතන බත් තියෙනවා. මේ බත් එක මම සීත කරලා අරන් තියෙන්නේ කලින් උයාගත්ත වෙලා සීත කරලා ගත්ත බත් එකක්. මේක බෙරි වෙච්ච බතක් නෙවෙයි ඇටේ වෙන් වෙන්න තියෙනවා. ඊළඟට අපිට ඔයිල් අවශ්‍ය වෙනවා. ඉතින් මේ සියල්ල ඔක්කොම ලෑස්ති. මම අද ඔකට කියලා දෙන්නම් කොහොමද මේක දැන් මේ බත් එක මේ බෙදගන්නේ කියලා. ඉතින් මම තාච්චිය ලෑස්ති කරගෙන ඉන්නේ මගේ ෆ්‍රයි පෑන් එක. මතක තියාගන්න මේකට ගොඩාක් වෙලා ගත කරන්නේ නැහැ මේක හදන්න. ඒක නිසා මම ඉක්මනින්ම දේවල් දානවා. ඔයගොල්ලෝ ඒක බලා ගන්න. ඔයගොල්ලෝ පෙන්නුවා කොහොමද කියලා අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් ටික. ඊළඟ මේ ඉක්මනින්ම බෙද ගන්න පුළුවන්. මොකද මේ ගින්දර හොඳට රස්නෙට තියෙන්න ඕනේ. ඒක ඔයගොල්ලෝ දන්නේ නැති ලොකු රෙස්ටොරන්ට් වල ලොකුවට හදන ලොකු වොක් එකේ හදනවා. ඉතින් අපි ඒ වගේ තමයි ලොකු වැඩත් ඇඟල කරන්නේ. නමුත් අද ඔයගලන්ට ගෙදර හදාගන්න විදිහට පොඩියට මම කියලා දෙන්නේ. එතකොට මේක ඉක්මනින්ම තමයි මේක හදාගන්න ඕනේ. ඉන්ග්‍රීඩියන්ට් ටික මම ඉක්මනින්ම එකතු කරනවා. ඉතින් ඒක හොඳට බලා ගන්න ඔයගොල්ලෝ. ඉතින් මේක මගේ ෆ්‍රයි පෑන් එකේ මේක රත් වෙනවා. දැන් මම තෙල් ටිකක් මේ විදිහට වටේට දාන්න මතක තියාගන්න තෙල් දාද්දී. ඊට පස්සේ පිටරි මේ විදිහට එකක් හෝ දෙකක් දාන්න පුළුවන්. මම එකයි දාන්නේ. ඉතින් මේ විදිහට මේ පිටරි කඩා ගන්න මේක. ඒත් එකම එකතු කරන්න ගෝවටි දැන් බීන් ෂූට් ටික නාසි පේස්ට් එක මේ වගේ ප්‍රමාණයක් ඉතින් මේක පොඩක් දැවිල්ලට ගන්න ඕන නිසා මම 1 tablespoon කෑලි මිරිස් ටික පාවිච්චි කරනවා. මේ විදිහට මේක බෙදෙනකොට මම එකතු කරනවා කලින් මේ රෝස්ට් කරලා ගත්ත චිකන්. ඉතින් මේක ඔයගොල්ලන්ට තවත් වෙන කැමති දෙයක් වෙනවා එකතු කරන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. මම ලුණු ටීස්පූන් මෙයක් එකතු කරන මතක තියාගන්න වැඩි කරගන්න එපා. මොකද සෝයි සෝස් වල තියෙනවා මේ ලුණු ගතිය. එහෙම මේ ලුණු ගතිය වැඩි වෙයි. ඔයගොල්ලෝ තේන ඇති මේක දැන් බෙදීගෙන එනවා. ඊට පස්සේ මම එකතු කරන මේ බත් එක මේ විදිහට. ඊළඟට මේක හොඳට පස්සේ නැතිනම්
ඒත් එක මම කජු ටිකත් එකතු කරනවා. ඉතින් ඔයාලට මේ කජු නැත්නම් ඔබට රට කජු පාවිච්චි කරන්නත් පුළුවන්. පීනට්ස් එක. ඔයාලට පේනදී බත් එක හොඳට බෙදීගෙන එනවා. බත් එක ඊට පස්සේ මම දැන් බොහොම සල්පයක් මේ සෝය සෝස් එකතු කරන කෙලින්ම දාන්න එපා. මොකද ගොඩක් වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා මම මෙයාගේ යාන්ත්‍ර ප්‍රමාණයක් මේ සෝය සෝස් එකතු කරනවා. ටේබල් ස්පූන් 2ක් විතර පරිස්සමෙන් සෝය සෝස් වැඩි කරගන්න එපා. ඊළඟට ස්ප්‍රින් කපාගෙන ස්ප්‍රින් අනියන් ටික ලුණු පොළ ඊළඟට ඔයගොල්ලෝ බලන්න මොකද මම මේකට කැරට් දැම්මේ නැත්තේ කියලා ගොඩක් වෙලාවට මේකට කැරට් දාන්නේ නැහැ සමහර අය කැරටුත් දානවා ඔයගොල්ලන්ට කැමති නම් ලීක්ස් දාන්නත් පුළුවන් ඉතින් මම ඒව අඩු කරලා මම හරියට ඔරිජිනල් විදිහට මේ හදලා තියෙන්නේ නමුත් ඔයගොල්ලන්ට කැමති නම් ඒ ඔක්කොම දාන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ නමුත් විශේෂයෙන් කැරට් වගේ දේවල් ගොඩක් වෙලාවට මේකට දාන්නේ නැහැ ඔන්න ඔකන තේනවා මම මේ නාසි ගුරන් එක හරියට බැදගත්තා. ඒක ඔකන පේන හොඳට අතෙන් ඇටේ බින්ගලා හොඳට තියෙනවා. ඊළඟට මම මේකට අපි මේක සර්ව් කරන්න මම බිත්තරයක් මම බැද ගන්නවා. මම ඒකත් බැදගලා ඔයගලන්ට මම ප්ලේට් එකට දාලා මම පෙන්නන්නම්. ඔන්න මම දැන් බිත්තරේකුත් මේ විතර බැදගත්තා. දැන් මම මේක ලස්සනට garnish කරලා ඔයගලන්ට පෙන්නන්නම්. මේ තමයි මම අද හදාගත්ත නාසි ගුරන් එක. ඉතින් මේ විදිහට බලන්න garnish කරලා තව මේ අමුත්තෙකුට පිළිගන්නන්න පුළුවන් සහ ඔයගොල්ලෝ පවුලේ අයට මේ විදිහට සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් මේක මම රස බැලුවා හරි රසයි කිසිම රසකාරකයක් නැහැ. ඉතින් හරි ලේසියෙන් මේක හදාගත්තා. ඉතින් මීට කලින් මම වීඩියෝ එක ඔයගොල්ලෝ පෙන්නලා ඇති මේ පේස්ට් එක හදන විදිය. ඉතින් ඒකත් ඔයගොල්ලෝ බලන්න බල්ලි වල මේ විදිහට හදලා තවත් මීට වඩා ලස්සනට ඔයගොල්ලෝ හදන්න උත්සාහ ගන්න. හදලා මේ මොන හරි දෙයක් තියෙනවා අපිට කමෙන්ට් කරන්න පුළුවන්. ඔන්න අද මම ඔයගලන්ට හදලා පෙන්නුවා කොහොමද නාසි ගුරන් එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට හදන්න හදලා අපිට කමෙන්ට් එකක් දාන්න. ඔයගලන්ට මොන හරි දෙයක් ඒකන සම්බන්ධව දැනගත යුතු දෙයක් වැඩිදුර තියෙනවා නම් යන්න පුළුවන්. ඉතින් එනම් මේ අද දවසට මේ වීඩියෝ එක ඔබට මම සමුගන්නවා. නැවතත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් හම්බෙන්න තුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.